හලෝ හලෝ යාළුවනේ, කොහොමද? මං අද ආවා ඩ්‍රයිවිං සිමියුලේටර් ශ්‍රී ලංකා කියන සුපිරිම බස් ගේම් එකත් අරගෙන. අපි දැන් ගැරේජ් එකට ගිහිල්ලා බලමු අපේ බස් එකේ ගැන. අය ඉතින් සුපිරිම මොඩිෆයි බස් එකක් තමයි මොකද්ද? ඩිස්ටර් අම්බෝ ඒ නම. කොහොමද ඉතින් මගේ ගැම්ම බස් එකේ, මගේ ගැම්ම නෙමෙයි, සෝරි, මගේ බස් එකේ ගැම්ම. හරි, අපි දැන් යමු එනු. අයියෝ, ඒ වැඩ ඇඩ් නම් එන්න එපා පුතෝ. හරි, ඊට පස්සේ දැන් අපි දැන් කෑ කරන්නේ. දැන් අපි ප්ලේ කරමු නේද ගේම්? අයියෝ, එන්න ඉක්මන් කරලා. මට කිව්වා අපිට ගත්ත අර අපි දැන් කතරගම යන්නේ. කතරගම සුපිරි. කතරගම දේවාලය වැඳලා පුදලා අපි සතුටු වෙමු. නෝකයි මගේ මතේ බස් ඩ්‍රයිවිං සිමියුලේටර් එක ශ්‍රී ලංකාවට. ආ ඉතින් මම තමයි මේ බස් ගේම් එක හැදුවා. ආ ඉතින් කවුරු කියනවද? මම මේ ලෝකේ ඉව යන්නේ මේ සද්දේ යනවා අපි කතරගම බලා අප අප. මොනවද කතරගම යන්නේ? හරි යාළුවනේ, මට කියන්න තමයි වුණා ඔයාලා කතරගම ගිහිල්ලා තියෙනවා නේද? හැබැයි ඔයාට මේ පාර චුට්ටක් වෙනස් නේද? බලන්න ලස්සන ඇත්තම 3D එළිය. ඉතින් සුපිරිම ඔෆ්ලයින් ගේම් එකක්. මං කැමති යා ඉතින් බස් ගේම් තමයි මට ආදරේ ළමයි. ආ දුරු මොකද්ද ඒ උනේ? මේ මීට ඉවරයි කියලා නේ. පේන්න ඉවරයි කියලා. යන්න නේද ගිහිල්ලා. අපි අර ටිපර් කාර්යය පහු කරමු. ඔන්න බලන්න. Bye, see you, tata bye, tata bye, tata bye. අයියෝ මොකද්ද මේ? ඈ? පැට්ටියා. වයියේ. ඌ කොහෙද යන්නේ? ටක් පාර බලාගෙන යන්න බැරි තනේ. හරි. අපි දැන් දාලා වාහනේ ලයිට් උත් දාලා බලමු. කොහොමද ගැම්ම? එළියෙන් බලමු. මොකද ඒක ලස්සනයිද? ආ ඉතින් සුපිරිම VIP cabin එකක් තමයි තියෙන්නේ දම් රැජිනා වගේ නේ. ඔව් ඒක ඒ බෆර් එකට මොකද්ද ඒ ඒ දුර ගැලවිලා. ආන් දැක්කද මං ඇතුලේ ඉන්නවා. අර ලස්සනයි නේ. ආ කෙඩියෙත් කාලේ හප්පුවද නෑනේ. බලමු පරතරි ආදරින් බලන්න කොහොමද ඉතින් ගැම්මන්නේ බස් එක. කාටද මේ වගේ බස් තියෙන්නේ නේද? ආයි ගැම්මක්. මං පැත්තට ඉඳලා තියෙන්නේ. නෑ නෑ කයි හෙඩ්ලයිට් එක ගහමුද? ඇතුලේ ඔෆ් වෙන්නේ නේද? එළියේ ලයිට් දාලා ගියා එළිය ලයිට් ඇස් දෙකට අමාරුයි. ඔන්න ඔකයි අපි යනවා කතරගම බලා. ඔන්න කොඳුර කතරගම යනවා. එන්න මිතුර ඉතිරි පොල් ගස් නේද? කූඩු කූඩු බැබලි බැබලි දිවිසෙනවා. ලස්සනයිද බලන්න මේ ලෝකේ. සුපිරිම තමයි සුපිරියක්.. ඒ ඇත්තම පාරක් වගේ ඈ. හැබැයි ඇත්තටම බස් නම් මෙහෙම ගියොත් ඉතුරු වෙන්නේ කෑලි අත්මයි. ඒ ගැන නෑ අය. යනවා. අපි කතරගම යනවා. නෑ කතරගම යනවා. ඕ මෙතන තමයි මට එපාම කරපු තැන. මං ඉවරයි කියලා හිතුවේ. බ්‍රේක් කරන්න. බලන්න එතන ගැම්මට මං කපලා ගත්ත හැටි. හරි මාත් එක්ක ඉන්න අයත් සෙල්ලම් දාන්න කොල්ලෝ. හැබැයි මට දුකම දුක අර හරි යන් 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 යන්. ඔය කන්නාඩි ගැම්මටම තියෙනවා. VIP bus එකක් එන්න ඉඩ දෙන්න. අනේ අයියේ බුදු අයියේ ඉඩ දෙන්න. VIP bus එකක් එනවා. Stop. Stop. රේඩියෝ එක ආවද? රේඩියෝ එක ගන්න නෙමෙයි. අනේ අයියේ ඉඩ දෙන්න. ඉඩ දෙන්න මං ගියා ගමන්. දඩ ගහන්න එපා හරිද? දඩ ගහන්න යන්න එපා. පොලිස් කාරයෙක් නේද ඉවරයි. ඇත්තටම මං පොලිසිය. ඔයාලට හරි. මං ඔයාලට කියන්නේ ඔයාලත් දන්නේ නැති මේ උඩ තියන නේද කැබින් එකක් වගේ එකක්. කැබින් එකක් වගේ නාගේ කාර් එකක ඒ KDH එකේ වෙන්නේ නේ. මං තව KDH එක නාරන්න නෑ. ඕක ඇරියාම මේක ආයෙ මුලට යනවා. ඕන් ආයෙත් අමාරු තැනක්. මං නම් කාර් එකට දාමු. බලන්න. මේක නම් මාර ඩැමේජ් වෙනවා. මං ආයෙත් මේක කරන්න නේද? මේ තිබුණා නම් අම්මෝ මාමනේ මටත් බැරි වෙනවා නේද? අපේ මාමට කියන්නේ ළමයි දෙන්න කඩේ. ඕන් දැන් ඉතින් ආව ගෙදර රේඩියෝ එකකුත් ඔන් කරලා යනවා. ඔයාලට යනවා ඒක මට කරන්න දෙයක් නෑ. ඒක ගිහිල්ලා එයාලට කියලා විසඳ ගන්න එක ඇත්තේ. පව් හැබැයි ඈ. අපි බහිමු එළියට. අනේ පව් අප්පා ඒ මිනිස්සු මැරිලා දන්නෙත් නෑ නේ. බලු කතානේ බලු බලු කතා. අපි යන් අපේ ගමන. ඒ හෙඩ්ලයිට් දෙකක් වගේ නේද? මේ මොකද ඇයි නටන්නේ? ඒකුඩ බත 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 ඒකුඩ බත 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 ඒකුඩ බත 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 ඒකුඩ බත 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 අපි යනවා නුවර බලා නෙමේ කතරගම බලා. ඕ සද්ද වැඩි වගේ. කරන්න යන්නේ ඔයාලට. අම්මෝ කන් දෙයකටයි. ඔයාලට වෙනවා ඒක මගේ වැරද්දක් නෙමෙයි. ගිහිල්ලා ඔයා යාලටම කියා ගන්න ඕන. මොකද වෙන්නේ? ආ ඌ මොකද්ද ඒ වුනේ ඉවරයි ඈ. ආ මට ඊට පස්සේ නෑ දාන්න බෑ. ආ ආයි හැබැයි මං දැක්කා රෝස පාට ටිපර් එකක් කවදාවත් දැකලා නෑ. කෑලි හතරයි. බයි ටා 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 අපි යන්නේ ඇතුලෙන් තාම. ඒ ඒ ඒක දැක්කේ නෑ නේ මං. ආ ඉතින් මං වගේ වැඩක් ඉද්දි ආයේ මාව අල්ලන් ඉන්නේ කවුද? ආයි අනේ මොනවද මන් දැන් මේ කද්ද දාලානේ කට්ටිය. බයි. ඩ්‍රයිවිං සිමියුලේටර් ශ්‍රී ලංකා කියන ඔයාලට ඕන නම් බලා ගන්න පුළුවන් මගේ මේ බස් එකේ වීදුරුව උඩ තියෙන ඩ්‍රයිවිං සිමියුලේටර් ශ්‍රී ලංකා කියන එකේ නම උඩ ගිහිල්ලා වගේ. ඒක මං දන්නේ නෑ මොන වෙලාවද කියලා මං දන්නේ නෑ. හැප්පුණා. ඒක හරි මං දන්නවා. ඒ මොකක්ද කියලා තියෙන්නේ උඩ නෑ බා. ඔව් එනවා වාහන දෙක මැදි යන්නේ ආයෙ ඉතින් ගැම්මට. ඈ මේ මොකද්ද ඒ වුනේ? අපි ඒ බැරිද පුළුවන් නේ. කෑලි නම් කුඩු ඈ. ඉවරයි වගේ. ආයි ඉවරම ඉවරයි ඉතින්. අපි කොහෙටද යන්න ඕනේ? මං යන්නේ හරි පැත්තේ කියලා මං හිතනවා. ඒ බස් එක තැලිලානේ, මාර තැලිලානේ තැලිලා තියෙන්නේ. ඇතුළට ගියොත් මොන වගේ ලස්සනයි නේ. මනුස්සයා මං මෙහෙම යද්දි කොච්චර අගේට ඉන්නවද හිතන්න ඔයාලා. අනේ ඕ එපාම කරපු තැන. මට කවදාවත් මේ හරිය යන්න බැරි වෙනවා. ආ ඕන්න ඕකයි ප්‍රශ්නේ. ඔයාලටත් පේනවනේ මං ඉතින් අනා ගන්න යන්නේ කියලා. ඒ අස්සේ අර පාරේ හෝනටුත් යනවා. ඒ හෝනට් නම් මොකද්ද දන්නේ නෑ වගේ. අපි යනවා කතරගම බලා. ඒත් ළඟ නේද තාම? තාම ගොඩක් දුරයිද? ගිහිල්ලා බං බලන්න ඕනේ ඉතින්. මං ගිහිල්ලා නෑනේ කවදාවත්. ඕ ඕකයි. මොකද්ද වෙන්නේ? ඉවරයි වගේ. මොකද්ද සොඳුරේ වුනේ අපිට? මං හිතුවේ කානුව ඇතුළට රෝද යනවා කියලා. ඔයාලට ඕන නම් පෙන්වන්නම් කානුව ඇතුළට රෝද යවලා. නෑ නේ. ඕ නෑ. එතකොට ඉතින් ආ මට මුලින් ඉඳන්ම පටන් ගන්න වෙනවානේ. ඒ හින්දා යන් අපි යන විදියට යනවා. කොහොමද පාන්ට ගත්තා මේ මං. වැද්දොත් එක්ක ඉන්න හරි ළමයි. නෑ වෙලා ඉන්නේ. අපි කපලා ගත්තා ඉතින් ආයේ. කතරගම ඇතුළට දැම්මා නේද මේ හිතන්නේ. රෝස් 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 රෝස්. මං කොහෙද මේ ඇවිල්ලා තියෙන්නේ? මට කතා කරන්න තමයි තිබුණා. ඒ මගේ වැරද්දක් නෙමෙයි ඉතින් බස් එකේ වැරද්දක්. ආවු ඉවරයි මං. ඈ අනේ ළමයා චුට්ටක් ඉඩ දේවා. ඉස්සරහට යන්න තියෙනවා අපේ තැන. අපේ පොත් එක. ඔයාලා තාම මගේ YouTube channel එක ලයික් සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? ලයික් කරලා නැද්ද? ඔව් දැන් මේ නම් ගිහිල්ලා යට තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරගෙන ලයික් පාරක් දාගෙන යන්න. අදට අපේ වැඩ ඉවරයි. ඔව් අපි දැන් සතුටින් යනවා ගේම් එකෙන්. ඔයාලා බලපු හැමෝටම thank.